කැපෙරියා. මහත්තයෝ මේ ගන්නකො. අයියෝ. අනේ. වෙන බරයි යකෝ. ඒ මේ මූ පුකටයිදෝ බං. ඕයි බේ මියා මේ. ඈ මූව නම් මෙහෙම බාබකියු එකට දායි නේ බං. ලේසිනේ. මං නම් හිතන්නේ මුව එහෙම බාබිකියු එකට දාන එකක් නෑ. මොකද මුගේ මස් නෑනේ. අපි දෙන්නවා බාබිකියු එකට දාලා මුව උණු වතුර මුට්ටියකට දායි. නාගන්න වෙන්නේ නැති ඒ උණු වතුරේ. මරු මරු මේ සබන් තියනවත් දන්නේ නෑ බං. මං ආසයි උණු වතුරෙන් නාන්නේ. නාගන්න නෙමේ බල්ලෝ උණු වතුර හට්ටියකට දාන්නේ බූරුවා. ඈ එහෙනම් සුප් එකට, සුප් එකට. ඈ අනේ මම ගෙදරවත් සුප් බොන්නේ. මුගේ බල බලන් පොඩි අර කෙට්ටුවේ හිටියන. අනේ ඇවිල්ලා පොට් එකට ඇවිල්ලා. පොට් එකට ඇවිල්ලා. ධාවිය දන. මේ මොක්කද බල මේ? අවසරයි මහත්තයා. මේ ඌර තුන් දෙනා අපේ ඉසව්වේ මන්දු කරලා තිබ්බ T56 මද්දකට අහුවෙච්ච ඌරෙක්ව උස්සන් යන්න හැදුවනේ හොරෙන්. ආ මහඇත්තෝ තුන් දෙනාටම කපමුද? පලයන්. තොපි දන්නවද මගේ සව්වේ දඩයම් කරලා අහු වුණොත් අත්ත නේරන මරණය බව? කරපු වරදට සමා වෙන්න අයියේ. කඩ අපි. මා ඌරෝ මරන්න නැතුව තුන් දෙනාටම කපමුද? අර බබා තොට.